හලෝ කොහමද ඔයාලට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට අද ගේන්න යන්නේ මෙන්න මේ coin එක ඔයාලට පේනවා ඇති. දැන්ට මේ මම දාලා තියෙන ස්ක්‍රීන්ෂොට් එකේ මෙයා වින්ඩ්‍රෝ කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ PIX කියන coin එක කොහොමද earn කරගන්නේ කියලා තමයි අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මම ඔයාලට මේ වගේම එකක් ගෙනාවා ඉස්සෙල්ලත්. ඉතින් ඒකෙත් ගොඩක් අය කමෙන්ට් දාලා බැනලා තිබ්බා මේවා වින්ඩ්‍රෝ ගන්න බෑ අනම්මනම් කියලා. ඉතින් මේ coin එක earn කරගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ site එක නම් තාම ලංකාවේ කෙනෙක් රිවිව් කරලා නැහැ වගේ මම දැක්ක විදියට. ඉතින් ඒක නිසා යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා මේ වීඩියෝ එක. හරි. ඉතින් මම මේ post එක මම අපේ channel එකේ දැම්ම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ post එක තුන්වෙනිද තමයි දැම්මේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක exchange වල list කරනවා කියන්නේත් මේ මාසේ තමයි list කරනවා කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ post එකේ දාලා තියෙනවා. ඉතින් එහෙනම් අද බලමු අපි කොහොමද මේකේ register වෙන්නේ කියලා. ඉතින් මම ඔයාලට මේකේ register වෙන link එක පල්ලෙහා pin comment එකේ දාලා තියන්නම්. ඒකින් ඔයාලට මේ register වෙන්න පුළුවන් මේ site එකේ. හරි. site එක කිව්වට මේක app එකකින් තමයි වැඩ කරන්න තියෙන්නේ. හරි දැන් මම මේකේ ඉස්සෙල්ලා register වෙලා ඉන්න නිසා මම ඔයාලට step ටික කියන්නම් ඔයාලා register වෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලා linking ආපුවම ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. එතකොට ඔයාලගේ email එක මෙන්න මෙතනින් දීලා ඔයාලා submit කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ app එක download කරගන්න. එහෙම download කරගන්න බැයි නම් මම app එකේ link එකත් මෙතනින් pin comment එකක් විදිහට දාලා තියන්නම්. එතකොට මෙන්න මෙතන ඔයාලගේ email address එක දීලා මෙන්න මෙතන submit කරන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට app එක download කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා app එක Play Store එකෙන් download කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන මෙන්න මෙතන profile icon එක click කරගන්න වෙනවා. එහෙම click කරගෙන ඔයාලට මේකේ account එකක් හදා ගන්න වෙනවා ඉස්සෙල්ලාම. මෙන්න මෙතන login or sign up කියන බටන් එක click කරගන්න ඔයාලා මේ app එක අරගෙන මෙන්න මෙතන හරි ඒක click කරගෙන ඔයාලා මේ login කියන එක නෙමෙයි යන්න ඕන. මෙන්න මෙතන sign up කියන එක අනිවාර්යෙන් ඔයාලා බලන්න මෙන්න මෙතන tick mark එක දාලාද කියලා. මෙන්න මේ tick mark එක දාලා මෙන්න මේක click කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට create account කියලා මෙන්න මේ විදියට එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් ඔයාලගේ email එක දාන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ get code කියන එක click කරාම මෙන්න මෙතන තියෙන get code කියන එක click කරාම මෙන්න මෙතන තියෙන get code කියන එක click කරාම ඔයාලට ඔයාලගේ email එකට code එකක් එනවා. ඒ code එක දීලා මෙන්න මෙතන next කියන එක click කරලා ඉස්සරහට යන්නයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙයි. මේ වගේ banner එකක්. ඒකේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන time එකක් count වෙනවා. ඒ time එක count වුණාට පස්සේ මෙන්න මේ button එක පාට වෙනවා. ඒ පාට වුණාට පස්සේ ඔයාලට මේක click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතෙන්ට එනවා. මෙන්න මෙතන ඒකේ කියලා තියෙන්නේ ඔයාලගේ දාන password එක කොහේ හරි මතක තියාගන්න ආයේ මේක recover කරගන්න බෑ කියලා තමයි මෙන්න මේකේ තියෙන්නේ. ඒක නිසා password එක අමතක කරගන්න එපා. කොහේ හරි ලියලා හරි තියාගන්න මතක තියෙන තැනක. හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේකේ password එක දාගන්න. ඔයාලට ඉලක්කම් 8ට වැඩි අකුරු ඉලක්කම් තියෙන symbol තියෙන හොඳ strong password එකක් දෙන්න. ඊට පස්සේ ආයේ මේ password එකම දීලා මෙතන next යන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මෙතන ඔයාලගේ nickname එක මොකක් හරි name එකක් දෙන්න. ඊට පස්සේ country එක select කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට male ද female ද ගැහණුද පිරිමිද කියලා තෝරන්න තියෙනවා. ඊට පස්සේ done දෙන්න තියෙන්නේ. මෙන්න මේ විදියට. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට ඔයාලගේ account එක create වෙනවා. මම නම් මෙන්න මේ විදියට create කරගෙන තියෙනවා. ඊට පස්සේ register වෙද්දි මෙන්න වගේ පොඩි ප්‍රමාණයක් ඔයාලට හම්බෙලා ඇති. ඒ වගේම register වෙද්දි මෙන්න මෙතන ඔයාලගේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් උඩින් 200ක් කියලා වැටලා ඇති. හරි. දැන් ඔයාලා ඊට පස්සේ ඔයාලගේ app එකට යන්න ඕන. හරි. ඔයාලා app එකේ ඉන්නේ. දැන් මම මගේ account එකට යනවා.
ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන ඇප් එක මෙන්න මේක Play Store එකේ ඔයාලා සර්ච් කරගන්න. මම ලින්ක් එකක් දාලා තියන්නම්. හරි ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට එයාලගේ Telegram official එකට Telegram group එකට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකෙන් අහන්න පුළුවන් ඔයාලට. හරි. ඉතින් දැන් ඔයාලා මෙන්න මෙතන මේ කියන එකට යන්න. හරි. මෙන්න මෙතන මේ කියන එකට යන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට ඔයාලා රෙජිස්ටර් වුණ ගමන්ම මෙන්න මෙතන ඔයාලගේ 200ක් කියලා ඇත්තේ. මගේ නම් 179 ගාණක් තියෙන්නේ. ඉතින් රෙජිස්ටර් වුණාම ඔයාලා අනිවාර්යෙන් 200ක් තියනවා මෙතන. හරි. ඉතින් දැන් ඔයාලට මේක කරන්න තියෙන්නේ මෙන්න මෙතන හෝම් එකට එන්න. මෙන්න මෙතන ඔයාලා හෝම් එකට එන්න. හෝම් එකට ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පෝස්ට් වලට. මෙන්න මේ විදිහට පෝස්ට් එක උඩින් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ලයික් එකක් දාන්න තියෙන්නේ. ඔයාලට ඩබල් ටැප් කරාම මේ විදිහට ලයික් එක ඔටෝම වැටෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතන ලයික් බටන් එක ක්ලික් කරගන්න පුළුවන් මෙතන. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අඩු වෙයි. මේ උඩ බලන්නකෝ මෙන්න මෙතන පොයින්ට් ගාන අඩු වෙනවා. මේ ලයික් එකකට එක පොයින්ට් එක ගානේ අඩු වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලට ඕන නම් පුළුවන් මේක TikTok එක වගේම තමයි. TikTok එක වගේ ඔයාලට පෝස්ට් දාන්න පුළුවන්, වීඩියෝ ක්ලිප් දාන්න පුළුවන්, ඕන එකක් කරන්න පුළුවන්. එහෙම දාලත් ඔයාලට මේ මෙන්න මේවා earn කරන්න පුළුවන්. මෙයාලා earn කරලා තියෙන ගාන තමයි මේ මෙතනින් පෙන්නන්නේ. එතකොට ඔයාලට මේ විදිහට පෝස්ට් දාන්න පුළුවන්. ඉතින් ඔන්න එහෙනම් sorry. හරි. මෙන්න මේ විදිහට ඔයාලා දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලා ඊට පස්සේ පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ වලට යන්න. වීඩියෝ වලට ගිහිල්ලා මේවට පෝස්ට් දාන්නත් පුළුවන්. ඔයාලගේ කනෙක්ෂන් එක හොඳට තියෙන්න ඕන. නැත්නම් මේවට වැටෙන්නේ නැහැ හරියට. ඔය මගේ network එක පොඩ්ඩක් අවුල්. මෙන්න මේ විදිහට ලයික් කරන්නයි තියෙන්නේ. කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරනවටත් කමෙන්ට් කරනවට ෂෙයා කරනවට ඔයාලට මේවට ගෙවනවා මේ කොයින් වලින්. ඉතින් අපි බලමු මේ කොයින් එක ලිස්ට් වුණාම ඉදිරියේදී අපිට මේකේ විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් වෙයි එක්ස්චේන්ජ් කරලා. ඉතින් මේකේ ගොඩක්ම මේකේ කියලා තියෙන්නේ ලිස්ට් කරනවා කියලා. තාම හරියට එක්ස්චේන්ජ් එකක් ගැන කියලා නැහැ. එක්ස්චේන්ජ් කිහිපයක මම හිතන්නේ ලිස්ට් එයි. ඔයාලට මේකේ ඇප් එකට ආව ගමන් පෝස්ට් එක අර මම පෙන්නුව පෝස්ට් එක බලා ගන්න පුළුවන්. මෙයාලා ලිස්ට් කරනවා කියන පෝස්ට් එක. එතකොට number 1 exchange වල තමයි ලිස්ට් කරනවා කියලා තියෙන්නේ. අපි බලමු මොකේ ලිස්ට් කරයිද කියලා. හරි. ඉතින් ওই විදිහට වීඩියෝස් වලටත් ඔයාලට ලයික් දාන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ටැබ් වලට මාරු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒවටත් ලයික් දාන්න පුළුවන්. ටැබ් වලට මාරු වෙවි. සාමාන්‍යයෙන් ඔය network අවුල් සාමාන්‍යයෙන් ඔයාලට මේකේ මේ විදිහට මාරු වෙවි ඔයාලට දාගන්න පුළුවන්. ඔයාලා මේ විදිහට මාරු වෙවි මෙන්න මෙතන ඔයාලට ඒ විදිහට පෝස්ට් තෝරගෙන ඔයාලට කැමති එකක ලයික් කරන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා මේ මෙන්න මේ දවසකට මේ 200ක් හම් වෙනවා ඔයාලට. ඉතින් මේ පොයින්ට් ගාන ඔයාලට එකතු වෙනවා. මෙන්න මෙතන පොයින්ට් එක උඩ ටච් කරන්න ඔයාලා මෙන්න මේ විදිහට. හරි. මේක උඩ ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලගේ මේ තප්පර 432කට වරක් එක පොයින්ට් එකක් ගානේ ඔයාලට ඇඩ් වෙනවා මෙතෙන්ට. එතකොට සාමාන්‍යයෙන් දවසකට තමයි මේ 200 කම්ප්ලීට් වෙන්නේ. දවසින් දවස 200 එනවා ඔයාලට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ 200 ඉවර වෙනකන් ඔයාලට ලයික් කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ ලෙවල් එක, ඉන්න ලෙවල් එක. එතකොට ඔයාලගේ කොයින් ගාන මේ විදිහට වැඩි වෙන්න මෙන්න මෙතන ඔයාලගේ මේ පොයින්ට් එකතු වෙන කාලය අඩු වෙනවා. ඒ වගේම මෙන්න මෙතන
ඔයාලට එනර්ජි එකත් වැඩි වෙනවා මේ. මෙන්න මේ පොයින්ට් ගානත් වැඩි වෙනවා. එතකොට මේවට කියන්නේ පොයින්ට් වලට කියන්නේ එනර්ජි කියලා. අර Tron Link Pro wallet එකේ යූස් වෙන්නේ. අන්න ඒ වගේ සීන් එකක් මේකෙත් තියෙන්නේ. හරි ඉතින් ඔයාලට මේක මේ දැන් උනත් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඔයාලගේ MetaMask wallet එකට. MetaMask ඒ වගේම තව wallet තියෙනවා. ඒවට මේවට සපෝට් කරන දැන්ට සපෝට් කරන ඒවට මේකේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන ඔයාලට මේ wallet වලට ගියාම බලා ගන්න පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් withdraw option එක, deposit option තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් withdraw guide එක බලා ගන්න පුළුවන්. දැන් මම කියලා දෙන්නේ කොහොමද withdraw කරන්න යන්නේ කියලා. මේ වීඩියෝ එකේ මම කියන්න යන්නේ. එතකොට ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. මෙන්න මෙතන ඔයාලගේ ඔයාලා like කරනකොට මෙන්න මෙතන තමයි like කරනකොට, comment කරනකොට, share කරනකොට ඔයාලට මේ විදිහට coin එකතු වෙනවා. මෙන්න මෙතන තමයි ඒක නිකන් freeze වෙලා වගේ තමයි තියෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මෙතන පොඩි question mark එක icon එකක් තියෙනවා. ඒක click කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 7ක් ඇතුළත ඔයාලගේ wallet එකට මෙන්න මෙතන balance එකට එකතු වෙනවා කියලා තියෙනවා. දවස් 7ක් ඇතුළත. ඉතින් ඔයාලා අද claim කරොත් දවස් 7ක් ඇතුළත තමයි මේ balance එක ඔයාලට add වෙන්නේ. මෙන්න මෙතන තිබිලා ඔයාලට දවස් 7ක් ඇතුළත තමයි add වෙන්නේ. හරි. එතකොට මම මෙන්න මෙතන withdraw එක ගැන පොඩ්ඩක් කියන්නම් ඔයාලට. මේ withdraw එක click කරගන්න. හරි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට withdraw එකට ගියාම minimum එකේ ඉඳන් withdraw කරන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම මෙතන මම උදාහරණයක් විදිහට මේක දාන්න ඔයාලට බලා ගන්න පුළුවන්. withdraw කරන්න නම් මෙන්න මේවා තියෙන්න ඕන. මෙන්න මේ ටික තියෙන්න ඕන. ඔයාලා withdraw කරන්න යනකොට අර point 200ක් තියෙනවා. ඒ point වලින් අඩු වෙනවා. හරිද? එන්න මේ විදිහට තියෙනවා. එතකොට ඔයාලා free වැඩ කරනවා නම් පළවෙනි දවසේ ඔයාලා withdraw කරත් ඔයාලට මෙන්න මේවා ටික තියෙනවා නම් withdraw කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ point වලින් මේ coin වලින් එහෙකුත් අඩු වෙනවා. මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ receive වෙන ගාන. හරි. ඉතින් ওই ටික තමයි මේකේ කියන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන refer link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ banner එක click කරලා ගිහිල්ලා. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මෙතනින් refer link එක copy කරගන්න පුළුවන්. හරි. ඉතින් ওই ටික තමයි ඔයාලට මේක ගැන කියන්න තියෙන්නේ. මම ඉස්සරහදී ඔයාලට අපේ channel එකේ Telegram channel එකේ එහෙම ඔයාලට මේවා ගැන update දාන්නම්. ඒ වගේම අපේ WhatsApp group තියෙනවා, Telegram group තියෙනවා. අනිවාර්යෙන් Telegram group වලට එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා ඔයාලට. විශේෂයෙන් ඒවට එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් දිගටම මේකෙන් earn කරගන්න කියලා මතක් කරනවා. ඉදිරියේදී මේවා list කරොත් අපිට ගොඩක් ලොකු කොට මේකෙන් exchange කරගන්න පුළුවන් වෙයි. ලොකු profit එකක් ගන්න පුළුවන් වෙයි. හරි එහෙනම් ওই විදිහට ඔයාලා වැඩ කරගෙන යන්න. තව මේකේ විස්තර තියෙනවා. ඔයාලට මේවා ටික කියවලා බලන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් එහෙනම් වීඩියෝ එකට like කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.